හරි. ඉතින් ඔන්න මෝටර එක වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි බලමු දැන් මේකට කොච්චර ඇම්පියර් ප්‍රමාණයක් ගන්නවද කියලා. ආයිබෝන් ඉතින් කාර්මික ශිල්පීන්ට ඔන්න ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලපු වීඩියෝ එකට අද මම රිප්ලයි වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වුණා. ඉතින් ඒ තමා සිංගල් පේස් මෝටර එකට කොහොමද සප්ලයි දෙන්නේ කියන එක. අපි යමු වීඩියෝ එකට. මේකේ මේ තියෙන්නේ ස්ටාර්ටිමයි රනිමයි. ස්ටාර්ටිමේ මේ තියෙන්නේ මේක මේ වයර් තිබ්බ වයර් වලින් මේ පාට දාලා තියෙන්නේ. වයර් වල කලර් කෝඩ් ගැන වැඩි හිතන්න එපා. මොකද ඔරිජිනල් වයින්ඩින් එකේ තියෙන කලර් කෝඩ් එකයි මේකයි සංසන්දනය කරන්න එපා. මෙතන මේ කොළ පාටින් තියෙන ස්ටාර්ටින් වයින්ඩින් එක. ස්ටාර්ටින් වයින්ඩින් එකේ උඩ යට මේ තියෙන්නේ මේ කොළ පාටට තියෙන එක ස්ටාර්ටිමේ ෆිනිෂ් එක එන්ඩ් එකයි. කහ පාටට තියෙන්නේ රනින් වයින්ඩින් එක. රනින් වයින්ඩින් එකේ ෆිනිෂ් එකයි එන්ඩ් එකයි. ඊට පස්සේ මේක ලොකු දෙයක් නෑ. සප්ලයි දෙන්න හරි ලේසි මේකේ. මෙහෙම තියාගන්නම්කෝ. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මේ දෙකක් එකතු කරනවා. අපි හිතමුකෝ ස්ටාර්ටින් එකකුයි රනින් එකකුයි එකතු කරන්න ඕනේ. දැන් මේ මෝටරේ වයර් මෙන්න මේ විදිහට අපි හතර ගන්නවානේ ටර්මිනල් බොක්ස් එකෙන් එළියට අරගෙන ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට අපි කැමති ඒ කියන්නේ මේකේ පැත්තක් තියෙනවා කරගෙන ඒ පැත්ත අපිට තීරණය කරන්න වෙන්නේ මෝටරේ හයි කරලමනේ. ඒ කියන්නේ නැතුව අපිට තීරණය කරන්න බෑ. ඒ නිසා අපි මෙන්න මේ විදිහට මෙන්න මේ ස්ටාර්ටිමේ එක පැත්තකුයි රනින් එකේ එක කොටස් එක කෙලවරකුයි අපි මෙන්න මේ විදිහට මේක බ්‍රිජ් කරනවා. ස්ටාර්ටිමේ රනින්මයි බ්‍රිජ් කරනවා. බ්‍රිජ් කරලා අපි මෙතෙන්ට දෙනවා නියුට්‍රල් එකක්. ඒ දීලා ඊට පස්සේ ඉතුරු වෙනවානේ මෙතන මේක ස්ටාර්ටිමයි රනින්මයි. මේ ඉතුරු වෙලා තියෙන ස්ටාර්ටිමෙන් එකයි රනින්මෙන් එකයි. ඊට පස්සේ මේ ස්ටාර්ටිමේ මේ එක පැත්තකට අපි දෙනවා අර ඉතුරු වුණ දැන් මෙතන තියෙනවානේ මේ දෙක එකතු කරලා ඉවරලා මේ ස්ටාර්ටිම තියෙනවානේ. මේ ස්ටාර්ටිමට අපි දෙන්නේ මේකට දාන කන්ඩෙන්සර් එක තියෙනවානේ. කන්ඩෙන්සර් එකේ රනින් කැපැසිටර් එකේ එක කෙලවරක් මේ ස්ටාර්ටින් වයින්ඩින් එකට සම්බන්ධ කරනවා. සම්බන්ධ කරලා ඊට පස්සේ ඒ සම්බන්ධ කරලා කන්ඩෙන්සර් එකේ තව පැත්තක් ඉතුරු වෙනවනේ. අන්න ඉතුරු වෙන පැත්ත අපි දෙනවා මෙන්න මේ රනින් වයින්ඩින් එකට. එතකොට මේ දෙන්න එකතු වුණා. මේ තියෙන ස්ටාර්ටිමෙන් එකයි රනින්මෙන් එකයිනේ. මේ දෙන්න එකතු කරා. මේ දෙන්න එතකොට ඔන්නෝම බ්‍රිජ් වෙනවා. මේ දෙන්න බ්‍රිජ්. දැන් ඔහොම මම මේ තනිය අතින් අල්ලන් ෆෝන් එකෙන් වීඩියෝ කරන්නේ ඒ නිසා බ්‍රිජ් කරන්න බෑ. මේ දෙන්න ඔන්නෝම බ්‍රිජ් වුණා. ඊට පස්සේ මේ තියෙන්නේ රනිම. මේ තියෙන්නේ රනිම. මේ තියෙන ස්ටාර්ටිමනේ. මෙන්න මෙයාට අපි දෙනවා කැපැසිටර් එක.
ඒ කියන්නේ මෙන්න මෙයාට අපි සම්බන්ධ කරනවා කැපැසිටර් එකේ එක පැත්තක්. කැපැසිටර් එකේ අනිත් පැත්ත සම්බන්ධ කරනවා මෙයාට. හරිද? ඊට පස්සේ නිව්ට්‍රල් එක මෙයා. මෙයාට කෙලින්ම නිව්ට්‍රල් එකක් දෙනවා. දීලා ඊට පස්සේ අපි මෙයාට දැන් ලයින් එක දෙන්නේ අර ඇම්පියර් 6 ඕලෝඩ් එකක් එනවනේ. අන්නේ ඕලෝඩ් එකේ එක පැත්තකට තමයි අපි ඉස්සල්ලාම ඩිරෙක්ට් සප්ලයි දෙන්නේ. ඒ ඇම්පියර් 6 ඕලෝඩ් එකෙන් අවුට්පුට් එක තියෙනවනේ. අන්නේ අවුට්පුට් එක තමයි ඊට පස්සේ මේ අපි මේ කහ පාට් එක්ක කෙනාට දෙන්නේ. එතකොට ආපහු මම සම්බන්ධ වෙන විදිහ කියන්නම්. මේ දෙන්නට නිව්ට්‍රල් එක දෙනවා. මේ දෙන්නට එතකොට ස්ටාර්ටින් කැපැසිටර් මේ රනින් කැපැසිටර් එකේ කිසිම සම්බන්ධයක් නැහැ. මේ දෙන්නට ඩිරෙක්ට් මේ දෙන්නම් පර්මනන්ට් ඒ කියන්නේ දෙන්නා කියන්නේ ඔහොම අමතක කරලා ඔහොම කැමති දෙන්නෙක් අරගෙන තමයි අපි මේක දෙන්නේ. මොකද කැරගෙන පැත්ත වෙනස් නම් අපි මේ දෙන්න මාරු කරන්න ඕනේ. දැන් මෙයයි අරගෙන ඉවරලා කැරගෙන පැත්ත වෙනස් නම් අපි ඊට පස්සේ මෙයයි ගන්න ඕනේ. ඒ කියන්නේ මේ දෙන්න මාරු කරන්න ඕනේ. එකතු කරන දෙන්න මාරු කරන්න ඕනේ. අපි දැන් 3 phase motor එකක් උදාහරණ විදිහට ගත්තාම 3 phase motor එකේ අපි පේස් එකක් එකිනෙකට ළඟ පේස් එකක් මාරු කරලා අපිට පුළුවන් කැරගෙන පැත්ත හදාගන්න. ඒ වාගේ මේ සිංගල් පේස් එකෙත් කැරගෙන පැත්ත වැරදි නම් අපි මේ දෙක මාරු කරලා කැරගෙන පැත්ත හදාගන්න ඕනේ. එතකොට දැන් මේ දෙන්න මම කිව්වා බ්‍රිජ් කරන්න කියලා. මෙයාට කන්ඩෙන්සර් එකේ එක පැත්තක් දෙනවා. කන්ඩෙන්සර් අනිත් පැත්ත මේ පැත්තට දෙනවා. දුන්නාට පස්සේ ඔන්න ඒක ඉවරයිනේ. ඊට පස්සේ මෙතෙන්ට දෙනවා නිව්ට්‍රල් එක. මෙතෙන්ට තමයි අපි ලයින් එක දෙන්න ඕනේ. ඒත් ලයින් එක දෙන්නේ ඕලෝඩ් ස්විච් එකට ලයින් ඉන්පුට් එක දීලා ඕලෝඩ් ස්විච් එකෙන් හරහා තමයි අපි මෙතෙන්ට ලයින් එකක් ගන්නෙ. ඉතින් ඒ නිසා හරිම සරලයි. මේ පාට දෙකකින් තියෙන්නේ වයින්ඩින් දෙක. ඉතින් අපි බලමු ස්ටාර්ටින් මොකද්ද රනින් මොකද්ද කියලා. මේ විදිහට මල්ටිමීටරේ ඕම්ස් වලට දාලා අපිට පුළුවන් චෙක් කරගන්න මේකේ වයින්ඩින් එකේ ස්ටාර්ටින් මොකද්ද රනින් මොකද්ද කියලා. අපි මේ විදිහට ඉස්සරලාම කළු පාට වයින්ඩින් එක අපි බලමු. ඒකේ තියෙනවා ඕම්ස් 4.2ක්. අපිට ස්ටාර්ටින් මේක අනිවාර්යෙන් විය යුතුයි. ඉතින් ඒ නිසා අපිට ඉස්සරලාම කියන්න බෑ. ඕම්ස් අගය වැඩි එක තමයි ස්ටාර්ටින් වයින්ඩින් එක වෙන්නේ. හරි අපි බලමු දැන් රනින් වයින්ඩින් එක චෙක් කරලා. රනින් වයින්ඩින් ඔන්න කහ පාට එකේ තියෙනවා කහ පාට වයර් දෙකේ තියෙනවා ඕම්ස් 2.2ක්. ඒ කියන්නේ මහත කම්බියෙන් එතුන එක ඒක තමයි. ඒ කියන්නේ රනින් වයින්ඩින් එක ඒක. අපි දැන් හොයාගත්තා ඕම්ස් ගණන වැඩි එක ස්ටාර්ටින් වයින්ඩින් එක, ඕම්ස් ගණන අඩු එක රනින් වයින්ඩින් එක. ඉතින් මේ කළු පාට එක තමයි ස්ටාර්ටින් වයින්ඩින් එක වෙන්නේ. මේ කහ පාට එක තමයි රනින් වයින්ඩින් එක වෙන්නේ. හරි දැන් අපි බලමු ඊළඟට කොහොමද සප්ලයි ලබා දෙන්නේ කියලා. හරි දැන් අපිට තියෙන්නේ ඊළඟට මේක සප්ලයි ලබා දෙන්න. ඉතින් අපිට ස්ටාර්ටිම සහ රනිම මේ දෙකෙන් අපි එකක් එකතු කරන්න. ඉතින් කැටයන් නැතුව මම මේවට අද කියලා දෙන්නේ කොහොමද අපි සප්ලයි ලබා දෙන්නේ කියලා. මොකද රූප සටහන් නැඳගෙන ඔයාලට ස්ටාර්ටින් රනින් වයින්ඩින් එක දාලා පෙන්නපුවාම මේක තේරෙන්නේ නැහැ පංගුවක් අයට. ඉතින් අර සරලව කියලා දෙන්න ඕන නිසා මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. ස්ටාර්ටින් රනිම අපි දැන් එකතු කරගමු වයින්ඩින් දෙක. මේ විදිහට ස්ටාර්ටින් එකයි රනිම එකයි දෙකක් අන්න ඔය විදිහට එකතු කරගන්න ඕනේ. අපි මේක කමෝන් එක කියලා කියනවා. මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට දැන් රනින් වයින්ඩින් එක මේ ස්ටාර්ටින් වයින්ඩින් එක මේ කළු පාට එකනේ. අපි අඳුරගත්තානේ. අපි ඒකට කන්ඩෙන්සර් එකක් අමුණන්න ඕනේ. මම ගාව දැනට තියෙන්නේ එක කන්ඩෙන්සර් එකයි තියෙන්නේ UF 20. මේක මදි මේක හෝස් පවර් 3ක් නිසා මම ඒ නිසා 20 කන්ඩෙන්සර් දෙකක් එකට එකතු කරගන්නවා. මේ විදිහට කන්ඩෙන්සර් දෙක මම කපල් කරගන්නවා. UF 20 දෙකක් තියෙන රනින් කන්ඩෙන්සර් දෙකක්. එතකොට UF 40ක්වත් දාන්න ඕනේ හෝස් පවර් 3 නිසා. මේ විදිහට ස්ටාර්ටින් වයින්ඩින් එකට කන්ඩෙන්සර් දෙකේ එක පැත්තක් අපි සම්පූර්ණයෙන්ම කළු පාට වයර් එකට සම්බන්ධ කරනවා. මේ විදිහට සම්බන්ධ කරලා ඊට පස්සේ කන්ඩෙන්සර් එකේ අනිත් එක අපි අර රනින් වයින්ඩින් එකේ අනිත් පැත්තට සම්බන්ධ කරනවා. මේ විදිහට රනින් වයින්ඩින් එකට සම්බන්ධ කරනවා. දැන් ඔන්න මම අයපාරක් කියන්නම්. මෙතනදී හොඳට ඔන්න බලා ගන්න. මේ කහ පාට වයර් දෙක තමයි මේ මෝටර එකේ තියෙන රනින් වයින්ඩින් එක. මේ කළු පාට දෙක තමයි මෝටර එකේ තියෙන ස්ටාර්ටින් වයින්ඩින් දෙක. ඉතින් මම කරලා තියෙන්නේ
තමන්ට කියන්නේ කැමති ස්ටාර්ටිමක් සහ රනිමක් අරගෙන එකතු කරලා තියෙනවා. මේක අපි හඳුන්වන්නේ කමෝන් එක කියලා. ඊට පස්සේ මම රනින් වයින්ඩින් එකට කන්ඩෙන්සර් එක පැත්තක් හයි කරා. අර තනි ඉතුරුන ස්ටාර්ටින් වයින්ඩින් එකට කන්ඩෙන්සර් එකේ එක පැත්තක් හයි කරා. එතකොට මේ කන්ඩෙන්සරේ රනින් වයින්ඩින් ස්ටාර්ටින් වයින්ඩින් එකට හයි කරපු කන්ඩෙන්සරේ එක පැත්ත මෙහෙමම ටේප් කරලා දාන්න. මෙතෙන්ට කිසිම දෙයක් අපි සම්බන්ධ කරන්නේ නැහැ. නමුත් මේ රනින් වයින්ඩින් එකට කන්ඩෙන්සර් සම්බන්ධ කරපු තැනට අපි ලබා දෙනවා 230 ලයින් එකක්. ඉතින් මෙතනදී ගොඩක් අය රූප සටහන් මගින් නියුට්‍රල් ප්ලේස් ඇඳපුවාම ඇත්තටම මෝටරයට සප්ලයි දෙන්න ගිහුවාම ඒ කට්ටියට ඒක අපහැදිලි. ඒ නිසා මේ විදිහට අපි අර පර්මනන්ට් අපි මාස්කින් ටේප් කැලක් මම ගහ ගන්නම් දැනට ඔයාලට පෙන්වන්න ඕන නිසා මේ ගහගත්තේ අර කන්ඩෙන්සර් එකේ ස්ටාර්ටින් වයින්ඩින් එකට කන්ඩෙන්සරේ සම්බන්ධ කරපු තැන. මේ තියෙන්නේ ස්ටාර්ටිම සහ රනින් එකතු කරපු බ්‍රිජ් එක කමෝන් එක. මේ තියෙන්නේ රනින් වයින්ඩින් එකට කන්ඩෙන්සර් එක පැත්තක් දුන්නු එක. දැන් මම මේකට වයර් දෙකක් සම්බන්ධ කරගන්නවා නියුට්‍රල් එක සහ පේස් එක. ඉතින් මෙතනදී මේ ලයින් එක දෙන තැනට අපි මෙන්න මෙතෙන්ට හරියට නම් මේක ඩිරෙක්ට් ගන්න නැතුව ඕල් ලෝඩ් ස්විච් එක හරහා තමයි මේක ගන්න ඕනේ. මම දැන් ඔයාලට පෙන්වන්න ඕන නිසා මෙතෙන්ට එක වයර් එකයි මෙතෙන්ට එක වයර් එකයි විදිහට සම්බන්ධ කරලා මම චෙක් කරලා පෙන්වන්නම්. අපි එතෙන්ට එක වයරයක් සම්බන්ධ කරනවා. මෙතන රනින් වයින්ඩින් එකට ලයින් එක ඩිරෙක්ට් සම්බන්ධ කරලා කන්ඩෙන්සර් එකක් සම්බන්ධ වෙලා තියෙනවා. අපි මෙන්න මෙතෙන්ට තමයි ඕල් ලෝඩ් ස්විච් එකක් හරහා මෙන්න මේක ගන්න ඕනේ. ඊට පස්සේ මෝටරේ වැඩිපුර ඇම්පියර් එකක් ගන්නවා නම් ඕෆ් වෙන්න. ඒ කියන්නේ මෝටරේ සේෆ්ටියට තමයි අපි ඕල් ලෝඩ් ස්විච් එක පාවිච්චි කරන්නේ. ඉතින් මම ඔයාලට මේක චෙක් කරලා පෙන්නන්න ඕන නිසා මම දැන් මේ විදිහට සප්ලයි දීලා බලන්නම්. කන්ඩෙන්සර් දෙක UF 22ක් දාලා තියෙන රනින් කන්ඩෙන්සර් දෙකක්. එතකොට UF 40ක් වෙනවා. මොකද මේක හෝස් පවර් 3 නිසා. අපි බලමු දැන් මෝටරයකට සප්ලයි දීලා මෝටරේ වැඩ කරනවද කියලා. හරි. ඉතින් ඔන්න මෝටර එක වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි බලමු දැන් මේකට කොච්චර ඇම්පියර් ප්‍රමාණයක් ගන්නවද කියලා. හරි. දැන් අපි බලමු කොච්චර ඇම්පියර් ප්‍රමාණයක් මේකට ගන්නවද කියලා. ඇම්පියර් 3ක් තමා ගන්න. ඉතින් මෝටරයට ගන්න ඇම්පියර් ගන්න හරි. ඒ නිසා අපේ වැඩේ සාර්ථකයි. ඉතින් හොඳට මතක තියාගන්න මෝටර සිංගල් පේස් මෝටර එකක් වතුරෙන් උඩ චෙක් කරනකොට අපි ගොඩක් වෙලාවක් දාලා තියාගන්න. මොකද හේතුව මෝටර එකේ වෝටර් සීල් එක රත් වෙනවා. ඒ නිසා වතුර නැති නිසා වෝටර් සීල් එක රත් වෙලා යන්න පුළුවන්. ඒ නිසා සාමාන්‍යයෙන් වතුර මෝටර එකක් අපි වතුරෙන් පිටතදී වතුර දාන්න නැතුව අපි ලොකු වෙලාවක් චෙක් කරන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යෙන්ම මතක තියාගන්න වතුර ටිකක් දාලා මෙන්න මෙතනින් වතුර ටිකක් මේකට දාලා චෙක් කරගන්න තියනවා නම් ඉතින් හොඳයි. මොකද එතකොට අපිට වෝටර් සීල් එක ආරක්ෂා කරගන්න පුළුවන්.